සහෝදරයා වගේ තමයි හැමතැනම යනවා මාත් එක්ක. ආ ඒක තමයි. අපි ගිහින් එන්න. හරි හරි හරි. හොඳටම හැදුවා ඈ. ඔව් මහත්තයා. ආ මල්ලි. මේ ලෙව් කෑවා වගේ වාහනේ සුපිරියට කොට දාලා තියෙන්නේ. හරි සතුටුයි. ඔව් ගිහින්. ආ තප්පරයක් දෙන්න. මේ නෑ මේ අර මේ බි බි බිල බිලත්ත දාන්න. මහත්තයා මේ පොදිය අරන් යන්න පොදිය. ඔයා ගන්න මේක. මේ මොනවද? එන්ජිම ගලවලා හයි කරනකොට සහෝදරයාගේ ඉතුරු වෙච්ච ඇන. දැන් සහෝදරයත් අරන් යන්න. වැඩේ කොට දාලා තියෙන්නේ බාස්. කොයි මේක ඇස්ලේටරේ? මේ ඇස්ලේටරෙත් තියෙන්නේ පොදියමයි. හැබැයි අපි පොඩි ඇඩ්ජස්ට්මන්ට් එකක් දාලා කේබල් එකක් සෙට් කරලා තියෙන්නේ. මෙන්න මේක ගත්තා. ඒ මතර තියෙන කේබල් එක ඇදලා යන්න. උදා එන්නකෝ ඔයා යන්න. යන්න ඔයා. ලැජ්ජායි අනේ පොඩි දවස් නෑ හෙන්න ලැජ්ජා වෙනවා. මට ඒකත් කඩලා ආවනේ. පටු. තව එකක් ලයින් එක ගහලා දෙන්නම්.